සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. අද අපි කතා කරමු හැමෝම පාවිච්චි කරන්නේ නැති යුනික් ඇප්ස් 4ක් ගැන. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මේකෙදි මම පළවෙනි ඇප් එක විදියට තෝරගන්නේ live wallpaper ඇප් එකක්. ඒකේ නම Sinhala. ඉතින් මේක ඔයාලට free download කරගන්න පුළුවන්. ඒ වගේම pro version එක අපිට සල්ලි දීලා ගන්නත් පුළුවන්. මේක හොඳටම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ phone එකේ super AMOLED screen එකක් තියෙනවා නම් අතර මේකේ බැටරි බහින එකත් ගොඩක්ම අඩුයි. දැනට මම මගේ primary wallpaper එක විදිහට මේක තමයි පාවිච්චි කරන්නේ. මේකේ බැටරි බැහිම ගත්තොත් මම කලින් දවස් එකමාරක් පාවිච්චි කරන එක මීට චුට්ටක් පැය 4-5ක් වගේ තමයි අඩු වුනේ මේ live wallpaper එකට. ඇත්තට මේක ගොඩක් ලස්සනයි. ඒකෙදි අපිට free version එකේදී බලා ගන්න පුළුවන් option 5ක් විතරයි. ඒ option 5 ඇත්තටම ගොඩක් ලස්සනයි. ඉතින් අපිට ගොඩක් සල්ලි දීලා මේක application එක මිලදී ගන්න අවශ්‍ය නැහැ. ඒකේ තියෙන default main option 4 ගොඩක්ම ප්‍රයෝජනවත්. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේ ඇප් එක try කරලා බලන්න. ඊළඟ ඇප් එක තමයි glitch photo editor කියන එක. ඇත්තට මේ ඇප් එකෙන් ගොඩක් ලේසියෙන්ම ඔයා ළඟ තියෙන ඕනම ෆොටෝ එකක් glitch effect එකක් විදියට මාරු කරන්න පුළුවන් එක ක්ලික් එකකින්. ඒ වගේම මේක හසුරවන්න ගොඩක්ම ලේසි. ඉතින් මේකේ glitch effect විතරක් නෙමෙයි අපිට එදිනදා පාවිච්චියට අවශ්‍ය කරන ඕන effect එකක් අපිට මේකෙම inbuilt include වෙලා තියෙනවා. ඒ කියන්නේ exposure, brightness, sharpness, colors ඒ වගේ හැම දෙයක්ම අපිට මේක adjust කරගන්න පුළුවන්. ඇත්තට මේක glitch effect විතරක්මත් නෙමෙයි. ඉතින් ඔන්න glitch effect වලට ආස කෙනෙක්ට මේක අනිවාර්යයෙන්ම try කරන්න ඕන ඇප් එකක්. ඉතින් ඊළඟ ඇප් එක තමයි මම මේකේ ආසම ඇප් එක. මේකට කියන්නේ VHS camcorder කියලා. ඔන්න ඔයා ටිකක් අමුතු විදිහේ පුද්ගලයෙක් නම් ඒ වගේම වීඩියෝ ටිකක් ක්‍රියේටිව් විදිහට රෙකෝඩ් කරන එක්කෙනෙක්ට නම් මේක ඇත්තටම ගොඩක්ම වැදගත්. ඒ කියන්නේ අපිට පරණ VHS අර කැසට් පීස් එක දාලා රෙකෝඩ් කරන camcorder එකේ තියෙන ඉෆෙක්ට් එක අපි මොබයිල් ෆෝන් එකටත් මේ කට්ටිය ඇප් එකක් විදිහට දීලා තියෙනවා. ඒ වගේ මේකේ zoom in කරන්නේ zoom out කරන්නේ මේ කට්ටිය පාවිච්චි කරලා තියෙන ඉෆෙක්ට් එක ඇත්තටම අපේ ෆෝන් එකේවත් එච්චර හොඳට ස්මූත් වෙලා zoom කරන්න බෑ. ඉතින් ඔන්න අනිවාර්යයෙන්ම මේ ඇප් එකත් ඔයාලා try කරලා බලන්න. ඔන්න මේ ඇප් එක නම් ටිකක් අමුතුම ඇප් එකක්. ඉතින් ඕන කෙනෙක්ට මේක try කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ color splash effect අපිට මේකෙන් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. නමුත් ඔයාලා දන්න සාමාන්‍ය color splash apps වල අපිට පුළුවන් අපි brush එකෙන් brush කරනකොට තමයි අපිට ඕන area එක select වෙන්නේ. නමුත් මේකෙදි ෆොටෝ එකක් open කරාට පස්සේ අපිට color palette එකක් එනවා. ඒ palette එකේදී අපිට ඕන පාට විතරක් මේ විදිහට තෝරලා ෆොටෝ එකට add කරන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන නැති පාට එක ක්ලික් එකකින් අයින් කරගන්නත් පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති මේක අපිට නිල් පාට අවශ්‍ය නම් එකපාරක් එතන ක්ලික් කරාම නිල් පාට විතරක් add වෙනවා. ඒ වගේ අනිත් කලසුත් වෙන වෙනම මේ color palette එකේ තියෙන හින්දා ගොඩක් ලේසියෙන්ම color splash කරන එක්කෙනෙක්ට මේ ඇප් එක නම් අනිවාර්යයෙන්ම පාවිච්චි කරලා බලන්න ඕන ඇප් එකක්. මේ වීඩියෝ එක බැලුවම ඔයාට තේරෙනවා ඇති මේ වගේ apps අපිට අනන්ත ප්‍රමාණයක් මේ Play Store එකේ තියෙනවා. නමුත් ඒවා අපිට ඇහැ ගැටෙන්නේ නැහැ. මොකද අපි හැමදාම පාවිච්චි කරන්නේ ඊටමත් සීමිත application ප්‍රමාණයක් විතරයි. නමුත් මේ වගේ apps වලින් අපි හිතා ගන්නවත් බැරි ගොඩක් interesting වැඩ කරන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් මේක like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.